Hello guys, මේ තියෙන්නේ Redmi Note 10 Pro phone එක. මට මතක විදියට මේ phone එක අරගෙන ආවේ කළුතර ඉඳලා. මේ phone එක dead වෙලා තියෙන්නේ කිසිම හේතුවක් නැතුව. customer phone එක හදන දෙදී අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් මේකේ දාන්න කියලා කිව්වා. මේ phone එක හදලා මාසයකටත් වැඩි ඒ තාමත් ගන්න ආවේ නැහැ. මොකද මම වීඩියෝ එක දැම්මේ නැති නිසා. Bro phone හදන්නත් ඕනේ, වීඩියෝ දාන්නත් ඕනේ, මාර scene එකක් වෙලා තියෙන්නේ. ඉතින් guys මේකේ තිබ්බේ CPU ප්‍රශ්නය. මේ model එකට මේ fault එක common. ඉතින් අපි මුලින්ම මේකේ board එක එළියට අරගෙන මේකේ CPU plates ගලවලා ඉවරලා CPU එක ගලව ගන්නවා. ඊට පස්සේ අපි එතන පොඩි ශ්‍රම දාන scene එකක් දාලා ඉවරලා ආයෙත් CPU එක reinstall කරගන්නවා. ඉතින් guys මේ phone එකේ වැඩේ ඉවරයි. customer ගේ data ටිකක් තිබ්බා වගේම තියෙනවා. ඔයාලගේ phone එකෙත් මේ වගේ රිපෙයාර් එකක් આવුත් පළවෙනි පාරම අපි ළඟට ගේන්න. මොකද අපි රිපෙයාර් කරපු බෝඩ්ස් ආයෙ රිපෙයාර් කරන්න බාර ගන්නේ නැහැ.